messing with my head again. You had your heart set on me, but these feels they come and go, and they come so easily. Tell me what it is about you that I can't forget. ගේමින් කියන්නේ මේ වෙද්දි අපි ගොඩක් දෙනේ ප්ලේ කරන කැටගරි එකක්. ඉතින් මේ කැටගරි එකේ ඉන්න ගොඩක් දෙනේ මගෙන් අහලා තිබෙන ප්‍රශ්නයක් තමයි අපි අපේ ෆෝන් එකෙන් ගේම් එකක් ප්ලේ කරද්දී අපේ ෆෝන් එක රත් වෙන්න පටන් ගන්නවා. ඒ විතරක් නෙමෙයි අපේ ෆෝන් එකේ හිර වෙලා මේ ගේමින් ඇප්ලිකේෂන් එකෙන්ම අපිව අයින් වෙලා ඒ විතරක් නෙමෙයි අපේ ෆෝන් එක power off ම වෙලා යනවා කියන එක. ඉතින් අද වීඩියෝ එකෙන් ඔයාලට මම අරගෙන ආවේ ඔයාගේ ෆෝන් එක low capacity ෆෝන් එකක් වුණත් මෙන්න මේ PUBG Freefire වගේ ගේම් ඔයාලට කිසිම ලැග් වීමකින් තොරව එහෙම නැත්නම් ෆෝන් එක කිසිම හිරවීමකින් තොරව ප්ලේ කරගන්න පුළුවන් විදිහක් ගැන. ඉතින් වීඩියෝට යන කලින් ඔයාලා මගේ වීඩියෝස් බලන අලුත් එක්කෙනෙක් නම් දැන්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන all bell icon එක press කරන්න අමතක කරන්න එපා. එහෙම වුණොත් තමයි අපි දාන හැම වීඩියෝ එකක්ම ඔයාලට notification එක කරා ගෙන්න ගැනීමේ හැකියාව ලැබිලා තියෙන්නේ. අපි එන වැඩි කතා නැති යමුද වීඩියෝ එකට. ඉතින් ඔයා මේ දේ කරන්න නම් ඔයා මුලින්ම ඔයාගේ ෆෝන් එකේ Play Store application එක open කරගෙන ඉන්න ඕනේ. ඉතින් Play Store application එක open කරගෙන ඔයා මේ විදිහේ search bar එකට ගිහිල්ලා මෙන්න මේ Gaming Mode Ultimate කියන application එක ඔයාගේ ෆෝන් එකට install කරගන්න ඕනේ. ඉතින් මම මේ application එකේ link එක පල්ලෙහා description box එකේ හෝ පල්ලෙහා comment section එකේ උඩින්ම pin කරලා ඇති. ඔයාලට පුළුවන් වෙනවා ඒ link එකකින් ගිහිල්ලා මේ application එක ඔයාගේ ෆෝන් එකට install කරගන්න. ඒ විතරක් නෙමෙයි ඔයාලට Apple user කෙනෙක් නම් ඔයාලට පුළුවන් වෙනවා Apple Store එකෙන් මේ application එක ඔයාගේ ෆෝන් එකේම install කරගන්න. හරි මම දැන් මේ විදිහට මගේ ෆෝන් එකට මේ application එක install කරන් තියෙන හින්දා මම මේ විදිහට මේ application එක open කරගන්න. හරි. ඉතින් මේ විදිහට ඔයා පළවෙනියටම මේ application එක open කරන කෙනෙක් නම් ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මේකේ permission වගේක් කියලා. ඉතින් ඔයාලට කරන් තියෙන්නේ මේ application එකේ permission ඉල්ලදී allow දෙන්න. හරි. ඒ save කරගත්තාම පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේ විදිහට මේ game එක auto mode කියන යටතේ ඇවිල්ලා තියෙනවා. හරි. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේ game එකේ ඔයාගේ දකුණු අත පැත්තෙන් එහා පැත්තට තියෙනවා මෙන්න මේ විදිහේ settings icon එකක්. මම දැන් ඒක උඩ මේ විදිහේ එකපාරක් touch කරගන්නම්. ඒක උඩ එකපාරක් touch කරගත්තාම පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන enable setting toggle කියලා එක icon එකක් තියෙනවා. ඉතින් ඔයා මේ icon එක අනිවාර්යයෙන්ම on කරගෙන ඉන්න ඕනේ. on කරගත්තේ නැති වුණොත් ඔයාට මේ කිසිම setting එකක් මෙතනදී ඔයාට customize කරගන්න බැරි වෙනවා. හරි. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන disable auto brightness කියලා තියෙනවා. ඉතින් ඔයා මේක උඩ එකපාරට ටච් කරගන්න. ටච් කරගත්තාම පස්සේ continue දුන්නාම පස්සේ ඔයාලට පුළුවන් වෙනවා මෙතන ඔයාගේ මේගොල්ලෝ මෙතන permission ලියලා අනිවාර්යයෙන් මෙතන allow දීලා මේ විදිහට back වෙන්න. හරි. back වුණාම පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට ඔයාගේ ringing tone volume එක change කරන්න ඕන නම් ඒ විදිහට ටික් ටික දාගන්න. ඒ වගේම තමයි ඔයා game එක play කරද්දී play කරන අතරතුරට කිසියම් කෝල් එකක් එනවා නම් ඒක reject කරන්න ඕන නම් මේ ටික් එක on කරලා තියාගන්න. ඉතින් මේක on කරගත්තොත් ඔයාලට පුළුවන් වෙනවා ඔයාට ඔයා ගේම් එක ප්ලේ කරද්දී ඔයාලට කෝල් එකක් ආවොත් ඒක ඔටෝම මේ ඇප් එක විසින්ම රිජෙක්ට් කරලා දානවා. හරි. ඒ වගේම තමයි ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන block WhatsApp calls කියලා තියෙන. ඉතින් ඔයාට අර අපි මුලින් කිව්ව විදිහටම ඔයාගේ ෆෝන් එකට WhatsApp call එකක් ආවොත් ඔයා ගේම් එක ප්ලේ කරන අතරතුර මේ ඇප්ලිකේෂන් එකෙන් ඒ WhatsApp call එකත් ඔටෝම ක්ලෝස් කරලා දානවා. හරි. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙතන notification blocking කියලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් වෙනවා කැමති නම් ඔයාට notification access එක block කරගන්න. එතකොට පුළුවන් වෙනවා ඔයාලට කිසිම lag වීමකින් තොරව ඔයාගේ game එක play කරන්න. මොකද ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන block internet access other apps කියලා. ඉතින් ඔයා මේක on කරගත්තාම පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා ඔයා play කරන game එකට විතර internet access කරන්න play කරද්දී අනිත් කිසිම application එකකට මේ internet access කරන්නේ නැහැ. ඉතින් මේකනොත් ඔයාලට පුළුවන් වෙනවා ඔයාගේ game එක ස්පීඩ් එහෙම නැත්නම් ඔයාගේ ෆෝන් එකේ හිර වෙන්නේ නැති වෙන විදිහට ඔයාගේ ගේම් එක ප්ලේ කරගන්න. ඉතින් අද වීඩියෝ එකකින් ගෙනාවේ මෙන්න මේ ටික තමයි. හරි. ඉතින් මං හිතනවා අද මම මේ ගෙනාවු වීඩියෝ එක ඔයාට වැදගත් වෙන්නේ නැති කියලා. ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න SC Tech Bud අපි YouTube channel එක දැන් subscribe කරලා ඒ වගේම එහා පැත්තේ තියෙන all bell icon එක press කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි ඔයගේ අදහස පල්ලෙහා comment section එකෙන් comment කරන්න. ඔයාලට කිසියම් ගැටලුවක් තියෙනවා නම් අරම ඒකත් පල්ලෙහා comment section එකෙන් comment කරන්න. ඒ වගේම තමයි වීඩියෝ එක like කරන්න. ඒ වගේම වීඩියෝ එක share කරන්න. අපේ YouTube channel එක දැන් subscribe කරන්න. එහෙනම් තවත් අලුත් මලුත් විදිහකින් හම්බ වෙනකන් හැමෝටම සුබ දවසක්.